අද වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ ඔයා ක්‍රියේටිව් විදිහට කැප්චර් කරපු ෆොටෝ එකක් කොහොමද අපි අප්ලෝඩ් කරලා සල්ලි හොයන්න කියලා. ඉතින් ඔයාට පුළුවන් ඉතින් මේ විදිහට ඔයා කැමති විදිහේ ෆොටෝස් අරගෙන ලස්සන ෆොටෝස් අරගෙන ඒ ෆොටෝස් අප්ලෝඩ් කරලා සල්ලි හොයන්න. හරි guys ඉතින් ඔයාලා වීඩියෝ එක යන කලින් මම subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරලා ඔය bell icon එක click කරලා තියාගන්න. අපි එන යමු වීඩියෝ එකට. හරි දැන් අපි කැප්චර් කරගත්ත ඉමේජ් වීඩියෝස් අප්ලෝඩ් කරලා earn කරන්න යන්නේ. ඉතින් මේ earn කරන්න හොඳම වෙබ්සයිට් එක තමයි මෙන්න Adobe Stock. ඉතින් මේක Fiverr වගේ නෙමෙයි ගොඩක් ලේසියෙන් කරන්න පුළුවන් ඔයාලා හැමෝටම. ඉතින් මම අද කරන්නේ මොබයිල් එකකින් හින්දා මම ඇවිල්ලා තියෙන්නේ මොබයිල් එකකින්. ඔයා PC එකක් තියෙනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට PC එකෙන් කරන්නත් පුළුවන්. ඉතින් PC එකක් නැති අයට මේක මොබයිල් එකකින් කරන්න පුළුවන් ගොඩක් ලේසියෙන්. දැන් මේ විදිහට ඔයාලට මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයාගේ වෙබ්සයිට් එකේ ඉන්ටර්ෆේස් එක මේ විදිහට බලා ගන්න හම්බෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට වෙබ්සයිට් එකට sign in වෙන්න ඕනවා. ඔයාට බලා ගන්න හැම මෙතනින් උඩින් sign in කියලා තියෙනවා. මම මේ විදිහට මේ sign in වෙනවා වෙබ්සයිට් එකට right. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයා කැමති නම් ඔයාගේ email address එක මෙතනින් login වෙන්න. මම මෙතනින් මගේ Google එකෙන් මම continue කරගන්නවා. හරි ඉතින් මම මේ විදිහට sign in වුණා. හරි ඊට පස්සේ ඔයාලා මෙතන මේ වගේ කොටුවක් icon එකක් පෙන්වනවා මෙන්න මේ අයිනෙන්. පල්ලෙහාට ඊතලයකට එක්ක මම මේ විදිහට ඒ කොටුව icon එක click කරලා මම මේ විදිහට view all දානවා. right ඊට පස්සේ ඔයාලා බලා ගන්න මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් මේක අපේ library එක. ඉතින් මම ඔයාලට පේනවා ඉතින් මගේ library කිසිම මුකුත් නැහැ ෆොටෝ එකක් නැහැ කිසිම තේම එකක් නැහැ. right දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ඔයාගේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න. right ඔයාගේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න කලින් ඔයාලා දැනගන්න ඕනේ දේවල් ටිකක් තියෙනවා. හරි නම් බලමු මොනවද මේවා කියලා. හරි ඔයා transparent png අප්ලෝඩ් කරනවා. ඔයාගේ මිනිමම් ෆයිල් සයිස් එක MB 4ක් මැක්සිමම් MB 100ක්. ඒතකොට මැක්සිමම් ෆයිල් සයිස් එක MB 45ක් විය යුතුයි. ඒතකොට ඔයා මේක අනිවාර්යෙන් කිසිම බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇතුළත් කර නොවිය යුතුයි කියලා මෙයාලා කියලා තියෙනවා. ඉතින් ඔයා මේ විදිහටම අප්ලෝඩ් කරන්න ඕනේ. ඒතකොට ඔයාලට පුළුවන් image JPG අප්ලෝඩ් කරනවා නම් ඔයාගේ මැක්සිමම් MB 100ක් මිනිමම් MB 4ක්. ඒතකොට මැක්සිමම් ෆයිල් සයිස් එක MB 45ක් වෙන්න ඕනේ. ඒතකොට ඔයා මේකට වෙක්ටර්ස් අප්ලෝඩ් කරනවා නම් AI SPE ඉතින් මේ විදිහට ඔයා ක්‍රියේට් කරගත්ත ඒවා අප්ලෝඩ් කරගන්නවා නම් අනිවාර්යෙන් ඔයාට ඒකෙත් මිනිමම් MB 4ක් මැක්සිමම් MB 100ක් මැක්සිමම් ෆයිල් සයිස් එක MB 45ක් වෙන්න ඕනේ. ඉතින් මේකට ඉමේජ් විතරක් නෙමෙයි අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයාලට වීඩියෝස් අප්ලෝඩ් කරන්නත් පුළුවන්. ඔයාලට බලා ගන්න මෙන්න මේ විදිහට වීඩියෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට recommended HD 4K වලින් දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ MOV MP4 MPG AVI මේ විදිහට ගොඩක් දෙන්න පුළුවන්. එතකොට මේකේ maximum file size එක MB 3ක් 3 GB 9ක් අතර වෙනවා. ඉතින් ඔයාලට මේක 5 second 60 second වගේ අතර දෙන්න පුළුවන්. ඒතකොට මේක 1 second වගේ දෙන්න බැරි වෙයි. ඉතින් ඔයාලට මේ විදිහට දෙන්න පුළුවන්. හරි දැන් අපි ෆොටෝ සෙල් කරමු මේ වෙබ්සයිට් එකේ. හරි ඔයාලට වෙනවා මෙතන මේ වගේ ඩොට් සෙට් එකක් තියෙනවා. මම මේකට ක්ලික් කරගන්නවා. right ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ view වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ සෙල් කියලා තියෙන ඔප්ෂන් එකක්. මම මේ විදිහට ක්ලික් කරගන්නවා. right මම ඒක ක්ලික් කරලා පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් right ඊට පස්සේ ඔයාලට මෙතන උඩ බලා ගන්න හම්බ වෙනවා නිකන් අප්ලෝඩ් අයිකන් එකක් මේ විදිහට. මම මේ විදිහට අයිකන් එක ක්ලික් කරගන්නවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාගේ ෆොටෝස් අප්ලෝඩ් කරන්න. මම මේ විදිහට බ්‍රවුසර් දෙනවා. ඊට පස්සේ මම මේ විදිහට ෆයිල්ස් වලට යනවා. ෆයිල්ස් වලට ගිහිල්ලා මම ගෑලරි එකට ගිහිල්ලා ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්නවා. මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා මම මේ විදිහට මගේ ෆොටෝ එක අප්ලෝඩ් කරගන්නවා ලේසියෙන්ම. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට වගේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්න මේ විදිහට right submit AI. ඉතින් ඔයාට ඉතින් ෆොටෝ එකක් අනිවාර්යෙන් කැප්චර් කරගන්න බැරුණා නම් ඔයාලට පුළුවන් AI එකට ගිහිල්ලා ෆොටෝ එකක් ජෙනරේට් කරන්න. දැන් ගොඩක් තාක්ෂණ තියෙනවා. ඒතර Midjourney මේ වගේ ගොඩක් ෆ්‍රී ගන්න පුළුවන් සයිට්ස් තියෙනවා. ඉතින් මේ සයිට්ස් වලින් ඔයාලට පුළුවන් ඔයාගේ ෆොටෝ එකක් මේ ජෙනරේට් කරගෙන ඔයාලට මේකට අප්ලෝඩ් කරන්න. ඔයාලට පේනවාද මම දැන් මේ අප්ලෝඩ් කරන ෆොටෝ එක MB 4කට වඩා අඩු වෙනින්දා මෙයාලා මේ ෆොටෝ එක ගන්න බෑ කියලා කිව්වා. ඉතින් ඔයාලට තේරෙන මොබයිල් එකකින් කැප්චර් කරපුවා නැත්නම් කැමරාවකින් ගත්ත ෆොටෝ එක. ඉතින් ගොඩක් හොඳ ක්‍රියේටිව් ෆොටෝස් මේකට අප්ලෝඩ් කරන්න ඕනේ. ඔයාලට අප්ලෝඩ් කරලා මුදල් උපයන්න පුළුවන්. ඉතින් guys ඔයාලට පේනවාද මම දැන් මේ අප්ලෝඩ් කරපු ෆොටෝ එක ක්වොලිටිය මදි හින්දා මේක ගන්න මෙයාලා මේක MB 4කට වඩා වැඩි වෙන්න ඕන කියලා කියනවා. ඉතින් guys ඔයාලට පුළුවන් නම් හොඳ quality ෆොටෝ එකක් ගන්න නැත්නම් ඔයාලට පුළුවන් AI වලින් හොඳ quality ෆොටෝ එකක් ක්‍රියේට් කරගන්න. නැත්නම් ඔයා ගත්තේ ෆොටෝ එකක් ඔයාලට පුළුවන් quality වැඩි කරගන්න. ඉතින්
එහෙම දන්නත අනිවාරෙන් කමෙන්ට් චන කමෙන්ට අදාන්න මං අනිවාරෙන් කියල දෙන්නම් කොහොමද වගේ කෝල්ටි ෆොට එකක් කොහොමද පරේෂලෂන් වැඩි කරලා කෝල්ටි කරගන්න කියලා හරි ගයිසිතින් අද්‍ර මෙච්චර කියල දෙන්න ඉතින් ගයිසිතින් ම සබස්ක්‍රයිප් කල තියාගෙන අනිවාරෙන් අරිගයිසින් අද මෙචර කියද ම සස්ක්‍රයිප් කල තියාගන්න අනිවාරෙන් බෙල්ල එකන්න ඕල් ප්‍රස් කල තියාගන්න මති මේ වගේ වීඩියස් දම ගාර්ම ගන්නගන්න පුළුව